හෙලෝ යාළුවනේ, මේ ඔයගොල්ලන්ගේ SM Smart Mobile Matara. අද ඔයගොල්ලන් ගෙන ෆෝන් ටිකක් ඒක චුට්ටක් ප්‍රයිස් එක වැඩි වෙලා තියෙන්නේ. අද ඔයගොල්ලන් ගෙන Y93 11500 4GB 64 boosted version එකයි original version එක. හරි, 4GB 64 මේකත් 12500යි මේකත් 12500යි Oppo A3s 4GB 64 12500යි 4 to 4 සති දෙකක් වොරන්ටියක් දෙනවා. ඒ කියන්නේ phone to phone physical damage මොකුත් හීරෙන්නේ නැති වෙන්න තියෙන්න ඕනේ. ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි කරනවා රුපියල් 450යි. ඒ ඔරිජිනල් වර්ෂන් එකේ සිස්ටම් එකක් පෙන්නන්නේ 4GB 64 කියලා. 60 128 නෙවෙයි. ඒ වර්ෂන් එකක් තියෙනවා අපි ගාව. ඒක ගාන රුපියල් 1500 ගන්න. ඔයගොල්ලන්ට අනිත් Y85 ගන්න පුළුවන්. 4GB 64 රුපියල් 13000න්. ඔයගොල්ලන්ට අනිත් එක Oppo A7. මේක A5s නෙවෙයි, Oppo A7 4GB 64 ගන්න පුළුවන් අපෙන් රුපියල් 15500. ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා, ඩුවල් කැමරාස් දෙක, බැටරි මිලි ඇම්පියර් 4230යි. අනිත් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Vivo Y17 version තුනක් තියෙනවා. ඩුබායි වර්ෂන් එකේ තියෙන බූස්ටඩ් වර්ෂන් එක. ඒක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 15000න්. අනිත් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 4GB 64 original version එක. ඒක ඇවිල්ලා රුපියල් 15500න්. 4GB 128 එක ගන්න පුළුවන් ඔයගොල්ලන් 16200. Y17 original version 4GB 128 ගන්න පුළුවන් 16200. අනිත් එක තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ Oppo A15s. A15s මේ කියන්නේ 4GB 128 සහ 4GB 64. අපි ගාව තියෙන දැනට 4GB 64 original version එක. ඔයාලට ගන්න පුළුවන් මේක රුපියල් 21000න්. ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි කරනවා. නැත්නම් ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ෂොප් එකේ තියෙන මාතර කාලිදාස පාරේ පොලිස් අධිකාරිය ඉස්සරහා. රුපියල් 21500 4GB 64. 7A මේක ඇවිල්ලා 6GB RAM 128GB ROM 5G phone එක. 5G ලංකාවට වැඩ. අනිත් එක ඇවිල්ලා in display fingerprint තියෙනවා. Android version එක 13යි. In display fingerprint, display එකේ fingerprint එක තියෙනවා. මේ ෆෝන් ටික ඔක්කොම ඩෙලිවරි කරන්නත් පුළුවන්, නැත්නම් ඔයගොල්ලන්ට ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ෂොප් එකේ තියෙන්නේ මාතර කාලිදාස පාරේ පොලිස් අධිකාරිය ඉස්සරහා. නැත්නම් මගේ නම්බර් එකට කෝල් එකක් දීලා ස්ටොක් එකේ තියෙනවද නැද්ද කියලා කෝල් එකක් දීලා ඔයගොල්ලන්ට ඇවිල්ලා ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්..